අද වීඩියෝදී කතා කරන්නේ ඕගොල්ලෝගේ වීඩියෝස් වලට කොහොමද views වැඩි කරගන්නේ කියලා. ඉතින් ඕගොල්ලෝ මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන උඩට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම ඊට පස්සේ තියෙන bell icon එක click කරගත්තොත් ඕගොල්ලන්ට පුළුවන් මම දාන වීඩියෝ එකක් notification එක මාර්ගෙන් ගෙන්න ගන්න. ඉතින් අපි ඉක්මනට වීඩියෝට යමු. ඉතින් මම මෙතනදී step 3ක් හරහා තමයි ඕගොල්ලෝගේ YouTube එකේ වීඩියෝස් වලට views වැඩි කරන්න යන්නේ. ඉතින් ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම YouTube එකට වීඩියෝ එකක් upload කරන්න කලින් පළවෙනියට කරන දේ තමයි ඉතින් ඕගොල්ලෝ upload කරන වීඩියෝ එකට title එකක් add කරන එක. ඉතින් ඕගොල්ලෝ title එක ගොඩක් කෙටියෙන් දෙන්න. short title එකක් මෙතනදී ඕගොල්ලෝගේ වීඩියෝට add කරන්න. එහෙම වුණාට පස්සේ තමයි ඕගොල්ලෝගේ YouTube වීඩියෝ එකේ title එක දැක්ක ගමන් ඉතින් ඕනම කෙනෙක් අඳුරගන්නේ ඕගොල්ලෝගේ content එක මොකද්ද කියලා. අන්තර්ගත වෙලා තියෙන්නේ මොකද්ද කියලා ඕනම කෙනෙක්ට දැනගන්න පුළුවන් title එක short වෙන තරමට. short title එක දෙන තරමට තමයි ඕගොල්ලෝගේ videos වල views වැඩි කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඕගොල්ලෝ මගේ YouTube channel එකේ පොඩ්ඩක් බැලුවොත් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම දීලා තියෙන භාගයට භාගයක් short title. ඒ short title නිසා තමයි මගේ videos වල views වැඩිලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ මේ step එක follow කරොත් අනිවාර්යෙන් ඕගොල්ලෝගේ videos වලටත් views වැඩි කරන්න පුළුවන් එක ක්‍රමයක් තමයි මම ඔය දැන් කිව්වේ. ඉතින් දෙවෙනි step එක ගැන කතා කරොත් දෙවෙනි step එකේදී මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ thumbnail එක ගැන. ඉතින් වීඩියෝ එකට අමතරව තියෙන ප්‍රධාන දේ තමයි thumbnail එක කියන්නේ. thumbnail එක දැක්කොත් තමයි ඕනම කෙනෙක් ඔයාගේ YouTube channel එකට එන්නේ. ඉතින් thumbnail එකේ ඕගොල්ලෝගේ වීඩියෝ එකේ තියෙන හැම දෙයක්ම thumbnail එකට add කරන්න යන්න එපා. ඕගොල්ලෝ title එක short title එකක් දෙනවා වගේ thumbnail එකේ short title එකක් දෙන්න. මාතෘකාවක් හදාගන්න. ඒ වගේම ඕගොල්ලෝගේ වීඩියෝ එකේ තියෙන photos තියෙනවා නම් ඕගොල්ලෝගේ වීඩියෝ එකේ ඒ ෆොටෝස් උත් ඔයගොල්ලෝ thumbnail එකට add කරන්න. ඉතින් ඕන එක්කෙනෙක්ට වීඩියෝ එක දැක්කට පස්සේ ආස හිතෙන විදිහට thumbnail එක create කරන්න මතක තියාගන්න. ඉතින් වෙන එක්කෙනෙක්ගේ design එකක් follow කරන්න යන්න එපා. ඕගොල්ලෝගේම content එකක් හදන්න thumbnail එකට. එතකොටත් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ videos වල views වැඩි කරගන්න. ඉතින් බොහෝ දෙනෙක් පුරුදුලා ඉන්නවා අනුන්ගේ thumbnails follow කරලා ඒගොල්ලන්ගේ YouTube channel එකට add කරගන්න. ඉතින් ඒ වගේ දේවල් කරන්න යන්න එපා. තමන්ටම හිතෙන විදිහට තමන්ගේම design එකක් ඕගොල්ලෝ පාවිච්චි කරන්න ඕගොල්ලෝගේ YouTube channel එකට. කවුරු හරි කෙනෙක් YouTube එකේ ඉන්නකොට ඕගොල්ලෝගේ වීඩියෝ එකක් දැක්කට පස්සේ මේ ඔයාගේ YouTube channel එකේ වීඩියෝ එකක් කියලා අනිවාර්යයෙන්ම දැනෙන විදියට thumbnail එක හදන්න. උදාහරණයක් වශයෙන් විනී ප්‍රොඩක්ෂන් එක ගත්තොත් විනී ප්‍රොඩක්ෂන් එකේ ඕගොල්ලොන්ට විනී ප්‍රොඩක්ෂන් එකේ thumbnail එක දැක්කට පස්සේ මේක විනී ප්‍රොඩක්ෂන් එකේ වීඩියෝ එකක් කියලා අපිට දැනගන්න පුළුවන්. අන්න ඒ විදියට ඔයාගේ thumbnail එක create කරන්න පුරුදු වෙලා ඉන්න. ඉතින් තුන්වෙනි ස්ටෙප් එකේදී කතා කරන්නේ tags ගැන. ඉතින් tags ගැන කතා කරොත් ඕගොල්ලන්ට හොයාගන්න tags හොයාගන්න කොහොමද? tags පාවිච්චි කරන්නේ කොහොමද? අන්න ඒ දේවල් ගැන ප්‍රශ්නයක් ඇති. ඉතින් ඕගොල්ලෝ tags පාවිච්චි කරනකොට මම tags පාවිච්චි කරන්නේ නම් tube body කියන extension එක පාවිච්චි කළා. ඒ tube body extension එක මම install කරන් තියෙන්නේ මගේ browser එකට. එතකොට මට පුළුවන් මගේ videos වල title එක එතනට paste කරාට පස්සේ tube body එක හරහා මට පුළුවන් tags ගන්න. අනේ ඒ tags තමයි මගේ YouTube videos වලට add කරන්නේ. ඉතින් tags පාවිච්චි කරද්දී ඕගොල්ලොන්ට මතක තියාගන්න ඕන කරුණු දෙකක් තියෙනවා. එකක් තමයි ඕගොල්ලොන්ගේම tags හදාගන්න. ඒ වගේම අනිත් එක අනුන්ගේ tags copy කරන් ඇවිල්ලා තමන්ගේ videos වලට paste කරන්න එපා. එතකොට වාසි ඒගොල්ලොන්ට. ඉතින් ඒක නිසා ඕගොල්ලෝ තමන්ටම කියලා tags create කරගන්න. ඉතින් ඕගොල්ලන්ට මම පොඩි bonus tip එකක් දෙනවා. ඒ තමයි ඕගොල්ලෝ tube body කියන extension එක ඕගොල්ලෝගේ browser එකේ install කරගන්න. ඉතින් ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම Google Chrome browser එක පාවිච්චි කරගන්න ඕන. ඉතින් Google Chrome වල වෙනම store එකක් තියෙනවා. අන්න ඒ store එකේ ඕගොල්ලන්ට පුළුවන් search කරලා tube body extension එක පාවිච්චි කරන්න. tube body extension එක වෙන්න ඕනේ. ඔයගොල්ලන්ට පුළුවන් social blade එහෙම නැත්නම් පාවිච්චි කරන්න vidIQ කියලා පොඩි extension තියෙනවා. ඉතින් tube body වගේ extension එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට පුළුවන් tags හදාගන්න ඔයගොල්ලන්ටම කියලා. ඉතින් ඒ tags ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ videos වලට add කරගන්න. ඉතින් මම අද කතා කරපු step 3 ඔයගොල්ලෝ හරියට follow කරනවා නම් අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ගේ YouTube එකේ videos වලටත් views වැඩි කරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක ගැන තියෙන ප්‍රශ්න ඔයගොල්ලන්ගේ පළල comment section එකේ comment කරන්න. ඒ වගේම මේ වීඩියෝ ඔයගොල්ලන්ගේ යාළුවන්ට බලන්න අනිවාර්යයෙන්ම share කරන්න. තාම subscribe කරලා නැත්නම් ලක්ෂිත බ්‍රෝ YouTube channel එක පළල තියෙන උඩට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම මතක තුම මේ වීඩියෝට like එකක් දාන්න. එහෙනම් අපි මේ වගේ තවත් වැදගත් වීඩියෝවක් අරගෙන ඉක්මනට හම්බෙමු. හැමෝටම සුබ දවසක්.